Hi friends, අද අපිට වෙලා තියෙනවා iPhone 14 Pro Max එක. මේකෙන් තියෙන issue එක තමයි unable to active. ෆෝන් එක active කරගන්න බෑ. ඉමි එක පෙන්වන්නෙත් නෑ. මේක ඇත්තටම motherboard එකකින් තමයි issue එක තියෙන්නේ. customer පොලේ ගහලා display එක ඔක්කොම ගිහිල්ලා තිබ්බේ. අපි මේක motherboard එකකින් තියෙන issue එක හදනකම් ෆෝන් එක active කරන්න බෑ. අපි බලමු මේක කොහමද හදාගන්නේ කියලා. වීඩියෝ අන්තිම වෙනකම් ඔයගොල්ලෝ බලන්න. අපි මේක perfectly හදලා පෙන්නනවා. ලෝ ලේයර් එකකින් තමයි ඉෂුව එක තියෙන්නේ. ලේයර් එක අපි සෙපරේට් කරලා ලෝ ලේයර් එකකින් ඉෂුව එක අපි අයිඩෙන්ටිෆයි කරලා අපි පර්ෆෙක්ට්ලි ෆික්ස් කරලා පෙන්නනවා. වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මදර්බෝඩ් එකකින් තියෙන ඉෂුව එක අපි ෆික්ස් කරලා ඉවරයි. අපි දාලා බලමු මේක ඔක්කොම පර්ෆෙක්ට්ලි වැඩ කරනවද කියලා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් eSIM option එක ඇවිල්ලා තියෙනවා. අනිත් එක මේ ෆෝන් එක ඇක්ටිව් වෙලා තියෙන්නේ. ෆෝන් එක යූස් කරන්න පුළුවන් විදිහට ඇක්ටිව් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් eSIM option එක ඇවිල්ලා තියෙනවා. කවරේජ් උත් වෙනවා. network section ඔක්කොම වැඩ කරනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ Apple device වල issue මොන හරි තිබ්බනම් අපිව කතා කරලා genuinely හදාගන්න පුළුවන්. බයෝ එකෙන් අපේ contact details දාලා තියෙනවා.